Good morning sir. Good morning madam. Hi. Good morning. නංගි මෙහෙ බබල් ටී තියෙනවද? ඔව් සර් තියෙනවා. මෝඩ ප්‍රශ්න අහන්න එපා මනුස්සයෝ. බබල් ටී තියෙනවා. සොල්ලි වේලි ඉල්ලි. අදත් සායම හොදයි වගේ. නංගි ඔයාට මෙතන රහම එක මොකද්ද? අපේ සර් එයාගෙන් ඇයි අහන්නේ? මගෙන් නේ අහන්න ඕනේ. ඇයි මගෙන් අහන්නේ නැත්තේ? මගෙන් අහන්න. මං කැමති එක එපැයි ගන්න. හරි ඉතින්. උඹ කැමති එකක් ඉල්ලහන්කො එහෙනම් මගුල. නංගි මොනවද මෙතනින් රසම? ඉතින් යකෝ මාත් ඒකම නේ ඇහුවේ. මැඩම් අපේ වෙරයිටිස් ගොඩාක් තියෙනවා. අපේ සිලෝන් සීරීස් එකක් තියෙනවා. එතකොට කවර් කප් සීරීස් එකක් තියෙනවා. ආ නංගි මට දෙන්න කාව් කාපන් එකක්. ඊයානේ චි කෝ කාපන් ලෝ. කවෝ කාපන් නෙමෙයි සර්, කවර් කප්. ඔරිජිනල් චයිනා වලින් එන කවර් කප් සීරීස් එක. අන්න හරි. අන්න ඒකෙන් දෙන්න. මොකක් හරි කමක් නෑ චීනෙන්නේ. මට සිලෝන් සීරීස් එකෙන් දෙන්න. මට ඔරෙන්ජ් කොකෝ ස්ප්ලෑෂ් එකයි මැංගෝ ලෙමනේඩ් එකයි. ඈ මේ මට අන්න අරකෙන් එකයි මෙන්න මේකෙන් එකයි ආ මේ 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 කොළ පාට එකෙන් එකයි ආ අන්න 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 අරකයි ආ ආ ආ ආ අන්න අරකයි දෙන්න. මම බොනවාද කාව් කාපන් එකෙන්? ඊ හූ. මේක මැඩම්ගේ. කෝ යකෝ මගේ ඒවා? මේක සර්ගේ. අප්පද බොලේ දෙහි බෑවකුත් කපලා තියෙනවා ඒකේ. මරු මරු. මේකත් මැඩම්ගේ. අප්පද බොලේ ඒකත් රහ පාටයි. මේක සර්ගේ. හරි එයා දෙකයිනේ කිව්වේ ඉතුරු ටික ඔක්කොම මගේ. මේකත් සර්ගේ. හරි තව දෙකක්ද කොහෙද ඕඩර් කරා මං? මේකත් සර්ගේ. හරි තව දුඹුරු පාට එකකුත් තිබ්බනේ. මේකත් සර්ගේ. එන්ජොයි. අද පැන්ඩලව් බොනවා ගමකට. මේකි තව ටිකකින් මගෙන් ඉල්ලනවා ඈ. ඈ වරෙන්කෝ ඉල්ලගෙන. ආ යන් යන් යන්. මේ අර හිටයන් අර හිටයන් අර හිටයන්. ඉතින් ඔන්න මේ තමයි පැන්ඩලව්. ඔන්න දැන් ඔයාලටත් පැන්ඩලව් memorable food and beverage experience එක ගන්න පුළුවන් අගෝස්තු 15 වෙනිදා ඉඳලා පැන්ඩලව් බම්බලපිටිය අවුට්ලට් එකෙන්. ඒ විතරක් නෙමෙයි අගෝස්තු 31 වෙනිදාට වැල්ලවත්ත සැවොයි සිනමාස් එකෙනුත් ඔයාලට පැන්ඩලව් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඔන්න නිගම්බ වල ඉන්න අයටත් අගෝස්තු 27 වෙනිදා ඉඳන් පැන්ඩලව් food and beverage experience කරන්න එයාලගේ නිගම්බ අවුට්ලට් එකත් ඕපන් කරනවා. පැන්ඩලව් බ්‍රෑන්ඩ් එකේ තියෙන විශේෂත්වය තමයි මේක ශ්‍රී ලංකන් බිල්ඩ් බ්‍රෑන්ඩ් එකක්. ඒ විතරක් නෙමෙයි මේ ටීම් එක බබල් ටී ගැන තවත් හොඳට ඉගෙන ගන්න සහ මෙයාලගේ ප්‍රොඩක්ට්ස් වල ෆ්ලේවර් එක ක්වොලිටි එක හොඳට තියාගන්න චයිනා වලට ට්‍රැවල් කරලා ඉගෙනගෙන තමයි ශ්‍රී ලංකන් පැලට් එකට ගැලපෙන ෆ්ලේවර්ස් රෙසිපීස් ඩෙවලොප් කරලා තියෙන්නේ. මෙතන බෙවරේජ් සීරීස් දෙකක් තියෙනවා. Ceylon series and Cover Cup series. Ceylon series කියන්නේ ශ්‍රී ලංකන් ෆ්ලේවර්ස් වලින් ඉන්ස්පයර් වෙලා හැදුන බෙවරේජ් රේන්ජ් එකට. එතකොට කවර් කප් සීරීස් එක කියන්නේ ඔරිජිනල් චයිනා වලින් එන බෙවරේජ් සීරීස් එක. මෙතන බබල් ටී විතරක් නෙමෙයි ඔයාලට ice cream and hot tea experience කරන්නත් පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඔන්න ඔයාලට මේ වගේ කියුට් පැන්ඩලව් මර්චන්ඩයිස් පර්චේස් කරන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔයාලත් අගෝස්තු 15 වෙනිදාට පැන්ඩලව් බම්බලපිටිය අවුට්ලට් එකට ගිහිල්ලා මෙතන බබල් ටී try කරලා බලන්න. මෙතන බබල් ටී වල තියෙන්නේ මෙයාලටම යුනික් ඔතෙන්ටික් ෆ්ලේවර් එකක් සහ අපිට ගැලපෙන අපි හොයන හරිම රිච් ටේස්ට් එකක්. ඒ විතරක් නෙමෙයි ඔන්න මෙයාලගේ ඩ්‍රින්ක්ස් ස්ටාර්ට් කරන්නේ 250 ඉඳලා. තව පැන්ඩලව් ඔයාලටත් පැන්ඩා ෆෑම් එකට ජොයින් වෙන්න ඔපචුනිටි එකක් දීලා තියෙනවා. ඉතින් ඔන්න දැන් ඔයාටත් පුළුවන් පැන්ඩලව් ෆ්‍රැන්චයිස් එකට ජොයින් වෙන්න.ညම්ညම්ညම්. මේ ඔන්න ඇවිල්ලා යාචකාව. ඔයා ගොඩාක් ගත්තා නේද? මටත් එකක් දෙන්නකෝ රහ බලන්න. කඩේට ආපු වෙලේ නම් මගේ සායමනේ හෝදන්ට ආවේ. ඉඳපන් දෙන්න. රහ බලන්ට දෙනවා මෙතන. ඕකේ, that's it. Bye. රස බලන්න විතරයි ඉල්ලුවේ..